හායි යාළුවනේ. ඔන්න එහෙනම් අද තවත් වීඩියෝ එකකින් සෙට් වෙනවා කට්ටියම. දැන් ඉස්සරහට හැමදාම මම වීඩියෝ එක ගේන්නම්. දැන් ඉස්සෙල්ලාම දාපු එක කට්ටියට බලන්න කියලා තිබ්බේ. ඒක කට්ටිය ගොඩක් බලලා තිබ්බේ නෑ. ඒ හින්දා ඔයාලා මේක බලලා ඒකත් බලලා එන්න ගිහින් ඉක්මනින්. මම බැටරිත් නෑ. ඒ හින්දා අපි ඉක්මනින් වීඩියෝ එක කරලා ඉවරයක් කරමු. ඔයාලට මෙහෙමයි දැන් අද මං CS rank වල පීක් වල ගහන්න ප්ලේස් දෙකක් කියන්නේ. ඒ දෙකේ ඉඳන් ඔයාලට ගැහුවා. ඒ කියන්නේ එනිමින්ට. එහෙම ආවේ නැත්තම් ෂේප් එක කැපිලා ගිහින් ඉස්සරහට කොහොමත් ඉතින් කිල් එකක්වත් අඩුම එනවා. සාමාන්‍ය එනිමි එනවා ඒ පැත්තට හරිද? එතන ඔයාලට මේ උඩකට යන්නවත් එහෙම මොකුත් ඕන වෙන්නේ නෑ. තනියම ගියා එනිමි ආවද ගැහුවා එච්චරයි හරිද? මං ඔයාලට කියන්නම් දැන් පීක් වලට යන්න ඕන අපි ඉස්සෙල්ලාම හරිද? ඔය ටික අයින් කරලා තාම ඔය ලෝඩ් වෙනවා පොඩ්ඩක් ඉන්න. මෙහෙමයි ඉතින් එතන ගිහින් රෑන්ක් එක අප් කරන්න තියෙන්නේ. මං ආස හිටපු ඉමෝට් එකක් ඈ. හරි එහෙනම් අපි යන් බලන්න. අද මේ වීඩියෝ එකත් ඉක්මනින් ඉවර කරමු. ඔයාලට මං තැන පෙන්නලා ඉක්මනින් වීඩියෝ එක ඉවර කරනවා. ඒතර කට්ටියට බලන්නත් මේ අද නම් චුට්ටක් අවුල් ගියා මට ගහද්දි හරිද? සෙට් වෙන කට්ටිය හොඳ නෑ. මේ මෙතන MVP එකක් අඩු වෙලා තියෙනවා. මේකට මේක කැපෙනවා. එතකොට 1යි 2යි ඒකත් කැපිලා එකක් ඇවිල්ලා අද එකක්වත් අඩු වැඩි වෙලා නෑ. හරිද? ඔව් මේකේ අපි ඩීටේල්ස් චුට්ටක් බලලා යමු. මේ මං තුන්වෙනි 1110ක් ගහලා තියෙනවා. මෙන්න මේවා. මේ මෙතනින් අපි හෙඩ්ෂොට් වලින් 50ක් මම ගහලා තියෙන්නේ. හීල් කරලා නෑ, හීල් වෙලා තියෙනවා 371ක්. එහෙම තමයි ඒ විස්තර ටික. ඔව් අපි දැන් ඊට පස්සේ වීඩියෝ එක බලන්න. ඇතුලෙන් තමයි ඔයාලට තැන කියන්න තියෙන්නේ. තැන කියලා ඔයාලා එතනින් ඉතින් තැන් වලට ගිහින් ප්ලේ කරලා බලන්න හරිද? මෙතන ප්‍රෝලා ඉන්නවා නම් එයාලා මෙතන කෑ ගහන්න ලෑස්ති වෙන්න එපා. මොකද අපි ඔය කියන්නේ ගේම් එක ප්ලේ කරගද්දි අමාරුවෙන් රෑන්ක් අප් කරන කට්ටිය තමයි මේ කියන්නේ. මේ මං වාගේ අමාරුවෙන් රෑන්ක් අප් කරන කට්ටියට තමයි හරිද? අපි මෙතන ගිහින් ෂේප් එකේ හැංගිලා ඉඳලා ගහන්න තමයි තියෙන්නේ. ඔව් මං මේ මැච් එකේ එච්චර කිල් දාලත් නෑ. අපි යන්න ඕන අන්තිම රවුන්ඩ් එක ගාවට. හරිද? මට එනිමි නම් සෙට් වුණේ නෑ වෙලාවේ. මං ඉන්නව බලන්න. ඉවර වෙනවා ගණන් ගන්න එපා කියලා මං එතනට ගිහින් කියන්නම්. බලමු අපි කොතනද ඉන්නේ කියලා. ඔව් මෙතන තමයි. Enemy here. Help me! Need equipment! උඩට ආවා කියන්නේ ඉතින් ගේමක් ගහගත්තා. Free resources here. Quick EP conversion for everybody. ආ ඔන්න හරි දැන් ආවා. ඔය කොතනත් මම වෙලා තියෙනවා. දැන් උන් ඔතන එනිමික් ගහගෙන ඉන්නවා. මං කොයින් හරිද? අන්න ඔහොම උඩ ඔළුව වදිනවා. හරි දැන්. දැන් ඉවරයි. Double kill. හරි දැන් බලමු අපි කියන තැන. යන්කෝ. ගියා දැන් හරි ඔන්න අපි පීක් වලට ආවා. අන්න අතන තමයි තැන තියෙන්නේ. Speed boost for everybody. ගන් එක අරන්. I need equipment. උන් ඔය අයිනට යන්න ඕන හරිද? අයිනට ගිහින් දැන් එහා පැත්තේ ඉද්දිත් ඒ පැත්තේ අයිනට යන්න ඕනේ. Good job. එහා පැත්තට ගිහින් පෙන්වන්න දෙයක් නෑ දැන්. මම ඔතන සූම් කරලා පෙන්වන්නම් ඔයාලට. ඒ බින්දුව වෙලා යද්දි උඩ පෙන්නන චුට්ටක් ඈතට යනවා ඉක්මනින් යන්න පුළුවන් හරිද? ඔව් මම දැන් සූම් කරලා පෙන්වන්නම්. අන්න ඔතනට තමයි එහා පැත්තෙන් එන්න ඕනේ. ඔතනට මේ අයිනෙන් එන්න පුළුවන් හරිද? එතනින් එන්න එහා පැත්තේ හිටියොත් හරිද? දැන් මේ පැත්තේ හිටියොත් මෙතන හොඳයි. ඔය ඔතනින් එහෙම එනිමි එනවා. Help me. අපේ උන් ගිහින් තලන ආතනටම ගිහින් එන්නේ නෑ. එන්න ඉඩක් නෑ උන්ට හරිද? First ඒ හින්දා ඒක ගණන් blood. ගන්න එපා. ඔතන නිකන් ඔය මං ආරක්ෂා තියෙන එතන මෙහෙන් එනවා ගොඩක් දෙනා. නැත්තම් එහා පැත්තෙන් හරි එනවා හරිද? මං දැක්කද උන්ට එන්න දෙන්නේ නැතුව අපි උන් ගහනවා. Double kill. මං දැන් එනිමි හොයන්න යන්නේ හරිද? එනිමි නෑ දැන් අපිට ගහන්න. කොහොමද ප්‍රශ්නය? ඒත් ඉවර වුණා හරිද? අපි මැච් එක දිනුවා. මේ තමයි මැච් එක ඉවර වුණේ. එහෙනම් ඒක තමයි කියන්න තියෙන්නේ. ඒ තැනින් ගිහින් ගහන්න තියෙන ෂේප් එක හරිද? ඔය විශේෂයෙන් කියන්න තියෙන එච්චරයි. එතන ලොං රේන්ජ් තමයි ගහන්න තියෙන්නේ. ඔයාලට මේ රෂ් කරන්න ඕන නම් ඉතින් ගේ ඇතුළට ගිහින් රෂ් කරන්න පුළුවන්, ඒක කේස් එකක් නෑ. මේ මගේ අයිඩි එක. එහෙනම් කට්ටියම මෙන්න ඔය රෑන්ක් එක පෙන්න. තර 21ක් තිබිලා මේ පොඩ්ඩක් අඩු වුණා හරිද? තර 20ක් තිබිලා ආයෙ අඩු වුණා. එහෙම තමා ඉතින්. හරිද? එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙමු. අදට ඔච්චරයි. ආයෙ හෙට හම්බෙමු ඈ. දැන් මේක අද උදේ මං අටට ඉඳලා දාන්නම්. ඔයාලා බලලා ඊළඟ වීඩියෝ එකෙත් සෙට් වෙමු. හරිද? දැන් මේ නිවාඩු කාලේනේ උදේ වීඩියෝ දාන්නම්. ඊට පස්සේ දැන් ආයෙ ඉස්කෝල පටන් ගත්තාම මං හවසට දාන්නම්. ඒතර කට්ටියම ඉස්කෝලේ යන ළමයින්ටත් ලේසියිනේ. එහෙනම් කට්ටියම ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙමු. කට්ටියම පරිස්සමෙන් ඉන්න.